මැද පෙරදිග අම්මලගේ හදවතේ නාලිකාව රටවිරුවෝ අපගේ YouTube නාලිකාව ඔබත් subscribe කරන්න පහල තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා ආයිබෝන් සුබ දවසක් වේවා කියලා සියලු දෙනාටම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ සියලුම මැද පෙරදිග රටවල් වල පැනලා එළියේ වැඩ කරන අපේ ආදරණීය ශ්‍රී ලාංකීය उबटाई मे पनीडिये देंगे मे पनीडिये हम सवंदीला तवत्न शेयर कर लब दम क्रियात्मक वेंडकी अपियोपिंग दमट को लंका अंपार इंदी क्वेट की सलमी अवल वेड़ीरवेद पेनला एलिया हिटी ऐ लक्ष गाणक बड़ इकत करगन तिमुना तमंगे धरव यवांडोनी कीला हेब ऐ नुसी विलावक ऐव अतर पत्न गी सती मे दें कोल तमाई मम दाने लंका गील तीन मेम अतर पत्ते हरिम संगी कथावाई एलियट आवा अन्नी साई मम्मे वीडियो तोर गे मुखद तवत् वगे लक्ष गा मऊर मे मेदपरद इन अन्या धनवत्कर तमा अपे हेम दाम युतकम कीला अपि सलका मे वीडियो बल बड़ गुडाकर इन्ना पुलवा मेडिक कागो दानो अद दानो हिट दानो निका बालकिरी दोसे वगे अपियोबट कियनो पुलुवन तरंग इक्मनी मे वीडियो के बलपु गमा उबगे कागो बड़ु एकतु करगन इन्नाना ए ओक्कोम ओब इन्न रटेन इक्मनट पिटुवाल करंड विशेषयेन्म कुवेट रटे मोकद ओब दन्नो मे दिनवल कुवेट रटे अस्सक मुल्लक नैर ओब पीर पीर होयनवा अन्न ए निसा ओब अत्तरंगुट पत्तुनेत एहेम ओबगे अर काम्रे तियन बड़ु कोयदो याने केट्ट अवसानट आयिति वेनवा ඔබ මෙතෙක් කල් එලියට පැනලා දහදුක් විඳලා තමන්ගේ දරුවන්ගේ සතුරු කරන්න පිනවන්න කියලා ගත්තු ඔය ටීවී කැසට් ඔය සෙල්ලම් බඩු ඒ ළමයිට අවශ්‍ය කරන සියල්ලම කොහෙද යන්නේ කිට්ට අවසානට ඒ ටික උරුම වෙනවා කියලා අමතක කරන්න එපා අන්න ඒ නිසායි ඔබ මතක් කරුවේ අනිත් උන්ට ඔබගේ බඩු උරුම වෙන්න දෙන්න අපිට බෑ ඒ බඩුවල උරුමකාරය වෙන්න ඕනේ ඔබගේ අහිංසක දරුවෝ ඔබගේ ලංකාවේ නයින්ස් එක දරුවෝ අන්න ඒ නිසායි අපි ඔබව මතක් කරන්නේ මේ කටේ කෙල හිඳෙනකම් මේවා තේරුම් ගන්න ඔබට කිසිම පාඩුවක් ගැන නෙමෙයි අපි මේ කෑ ගහලා කියන්නේ අපි හැමදාම කතා කරන්නේ ඔබට සිතක් වෙන්න ඕන කියලා හිතලයි අන්න ඒකයි රටවිරු අපේ තියෙන වෙනස ඔබගේ බඩු වෙන එකෙක් උරුම කරගන්නවට අපි කැමති නැහැ ඒ වල උරුමකාරයෝ ඔබේ අහිංසක දරු පැටව ඔබේ අහිංසක දරු පැටව අන්න ඒ නිසා රත්තරන් අම්මේ අපි ඉල්ලනවා තව ටිකක් ඕනනේ තව ටිකක් ඕනනේ කියලා ඕවා එකතු කරන්නේ නැතුව ඔය තියෙන බඩු පුළුවන් තරම් ඉක්මනින් තමන්ගේ දරුවන්ට මේ බඩු ටික යවන්න කියලා අපි ඔබෙන් ඉල්ලනවා මොකද මේ නංගි පුදුම ඉදිරි සංවේදී වුණා අංකා මුදලෙන් ලක්ෂ 5ක විතර බඩු දිනෙස් අයියේ මට ඒ දුක දැනුණා මොකද ඇය අපේ රටේ මවක් ඇය මේ රට දෙන්න කක්කුස්සි හේදුවේ ඇයගේ නැති බැරි කමට අන්න ඒ වගේ ඔබත් මොන තරම් කක්කුස්සි හොදලා වළං හොදලා ඇද්ද අම්මේ ඔබගේ දරුව වෙනුවෙන් ඔබගේ දරුව වෙනුවෙන් ඔබගේ බඩු ටික මගේ ගෙදරට නෙමෙයි මම මේ දාන්න කියලා කෑ ගහන්නේ ඔබගේ අහිංසක දරු පැටවුට ඔය එකතු කරන් තියන කාගෝ බඩු ටික දාලා ඔබ ඇඳන් ඉන්න වස්ත්‍රේ පිටින් ඉන්න කියලා අපි මේ සියලුම පැනලා ඉන්න අපේ ආදරණීය මව්වරුන්ගෙන් අපි ඉල්ලීමක් කරනවා මොකද කොයි වෙලාවේ ලංකාවට යන්න වෙයිද කියලා අපි කාටවත් කියන්න බෑ අන්න ඒ නිසා පින් සිද්ධ වෙයි ඔබගේ දරු පැටව ආසදියා බලාගෙන ඉන්නවා මං අම්මට අරක ගේන්න කිව්වා මේක ගේන්න කිව්වා බෝනික්කේ ගේන්න කිව්වා සෙල්ලම් බඩු ගේන්න කිව්වා වයින් ටීප් එකක් ගේන්න කිව්වා කාර් එකක් ගේන්න කිව්වා මෙන්න මේ සියල්ලම ඔබ එකතු කරගෙන ඇති අම්මේ හැබැයි ඒ සියල්ල ඔබ දැන් නොදැම්මෙත් ලංකාවට ඕකට උරුමකම් කියනවා වෙන එකෙක් අම්මේ අන්න ඒ නිසායි ඒ අහිංසක දරු පැටවුන්ට ගින්දරක් නොදී ඔය එකතු කරන් තියෙන ටික හොඳටම ඇති ඔය ටික දාන්න අම්මා දැම්ම ලංකාවට කියලා අපි සියලුම මව්වරුන්ගෙන් इल्ली मकरंडाय अद दावसे आपी उबगे निवसत आवे एहनां आपी समुगे ने यान्ना में पनीडे उबट गुडाक वेदगत्ते के लहीते नवा मगे में आहिंसक काटीं में पिटवेन केलवलत वटिना कमा उब देंड कहमतीना उबगे बडुटीके देम उबगे दरुवांत दान्द केला आपी इल्ली मकरना उब समत जेसु पीताय तेरुवां सरना मैद पेरदिक अम्मलागे හදවතේ නාලිකාව රටවිරුවෝ අපගේ YouTube නාලිකාව ඔබත් subscribe කරන්න පහල තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා